Hi guys. අද ඔන්න සුදු පුබ්බාවට උක්බීමයක් බොන්න ඕනේ කියලා අපි නියමුත්තුවා උක්බීමයක් බොන්න. ඉතින් මේක අපි කලිනුත් බීලා තියෙනවා. හරිම රසයි. සීනි චුට්ටක්වත් දාන්නේ නෑ. හොඳ පැණි රහට තියෙනවා. ඒ හින්දා තමයි අදත් අනිවාර්යෙන් බොන්න ඕනේ කියලා මං නැවැත්තුවේ. ඉතින් නියම මැෂින් එකක් තියෙනවා. මේ පැත්තෙන් උක් ගහ දානවා, එහා පැත්තෙන් වතුර ටික වැටෙනවා. කොහොමද පෙරෙන පෙරිල්ල? පෙට්ට ඇඹරිලා එනවනේ. ඉතින් ඊට පස්සේ ඒකට ලුණු චුට්ටක් දාලා අයිස් කැට දාලා කලවම් කරලා බොන්න තමයි තියෙන්නේ. මේ අංකලුත් ඉතින් හොඳ පිරිසිදුවට වැඩේ කරගෙන යනවා. ඔයාලත් එන්න මේක තියෙන්නේ කුරුණෑගල දඹුල්ල පාරේ හයිවේ එක තියෙන යග්ගපිටිය හයිවේ එකට පොඩ්ඩක් කලින් බෝඩ් එක දාලා තියෙනවා උක්බීම කියලා. රසයි ගුණයි ඔක්කොම තියෙනවා. වතුර චුට්ටක්වත් කලවම් වෙන්නේ නෑ, සීනි චුට්ටක්වත් කලවම් වෙන්නේ නෑ, තනිකර උක්බීම විතරයි. හරි, අපි සුදු බබාට දීලා බලමු කොහොමද රස කියලා අහලා එහෙනම්. Thank you guys. ආයෙත් යන් අපි ට්‍රිප් එකක්.